Yeah, take a picture is the background. 讲一下是什么？ Excuse me, excuse me. Sir, one second. 那最后呢，我想，我 You, distinguished guests, dear friends, ladies and 是一个电影技术方面的一个经验的借鉴，也让我们在与对自己自身的发展产生新的启示。我们也希望我们会有，然后让我们在未来更加深入的、密切的合作。对于今天大家出行，中国能够在斯里兰卡举办类似于中国电影节的和文化相关的，同时呢，我也想借此机会感谢。 The second in the third in the here. Yeah, and tomorrow you join the meeting. ඔව් ඒක හේතුව ලංකාවේ අද දින මෙම චීන සිනමා උළෙල තුල විශේෂයෙන් අපේ තානාපතිතුමන් සඳහන් කරා වගේම රටවල් දෙකක් ලෙස භූගෝලීය වශයෙන් අපි ඈතක තිබුණත් හැබැයි වඩා ළඟින්ම කටයුතු කරන රටක් ලෙස අපට කතා කරන්න පුළුවන්. ඒ වගේම චීන සිනමා ක්ෂේත්‍රය ගත්තම ඔවුන්ගේ ඉතා පැරණි සම්ප්‍රදායන් සමග ඒ වගේම සભ્યත්වයේ සමග එකට ගැටී යන සුවිශේෂී සිනමා ක්ෂේත්‍රයක් ලෙස අපට ඒක සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම මම හිතන්නේ ශ්‍රී ලාංකිකයන් ලෙස අපි කුඩා කල සිටම චීන සිනමා සම්බන්ධ විවිධ අවස්ථාවන් වලදී අපට නැරඹීමේ අවස්ථාවන් අත්දැකීම් අපට ලැබී තිබුණා. ඒ වගේම මම හිතන්නේ සංස්කෘතික වශයෙන් ගත්තමත් අපි අද වෙනකොටත් චීන රටත් සමග සංස්කෘතික පැත්තෙන් විශාල ලෙස බැඳීමකින් ඒ සංස්කෘතිය හුවමාරු කර ගනිමින් ඒ අත්දැකීම් හුවමාරු කර ගනිමින් අපට කටයුතු කරන්න අපිට පුළුවන් වෙලා තිබෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන් මේ චීන සිනමා උළෙල මේ අවස්ථාවේදී මතක් කළ යුතුම දේ තමයි රටක් ලෙස අපත් සමග ඉතාමත් ශක්තිමත් බැඳීමක් ඇති කරන සංස්කෘතික වශයෙන් ඒ බැඳීම ඇති කරන සුවිශේෂී මොහොතක් ලෙස මේ සිනමා උළෙල අපට සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම මේ හරහා විශේෂයෙන් ඒ රටවල් දෙක අතර ඒ සංස්කෘතික අවබෝධය ගොඩනැගමින් විශේෂයෙන් ඒ හරහා අපි අතර තිබෙන ඒ බැඳීම මේ තවත් ශක්තිමත් කරමින් පවතිනවා. ඒ වගේම තමයි මම මේ අවස්ථාවේදී සඳහන් කළ යුතුයි ඒ රටින් අපට ඉගෙන ගන්න පුළුවන් බොහෝ දේවල් තිබෙනවා. ඒ අතරින් මම හිතන්නේ සිනමා ක්ෂේත්‍රයත් අපට සුවිශේෂී ඔවුන් නූතනත්වයත් ඒ වගේම රටේ සભ્યත්වය, ඒ සංස්කෘතිය, ඔවුන්ගේ සම්ප්‍රදායන් රකිමින් කොහොමද ලෝකයාට ඒ පණිවිඩය රැගෙන යන්නේ කියන සුවිශේෂී පණිවිඩයක් ඔවුන්ගේ සිනමා කර්මාන්තය තුලත් පවතිනවා. මම හිතන්නේ මෙවැනි කරුණු කාරණා නිසා රටක් ලෙසත් ඒ වගේම පුරවැසියන් ලෙසත් මම හිතන්නේ මෙවැනි උත්සවයන් මෙවැනි සංස්කෘතික බෙදා ගැනීම තව තවත් අපට ලෝකය පිළිබඳ ඒ රටවල් පිළිබඳ විශාල අවබෝධයක් අප තුළ ගොඩ නැගෙන්නත් ඒ රටවල් වල තිබුණු කරුණු කාරණා ඉගෙන ගන්නත් රටක් ලෙස සහ අප සමහර විට අපිට තිබෙන යම් කරුණු වර්ධනය කරගන්නත් මේක සුවිශේෂී වෙයි කියන විශ්වාසය මා තුළ තිබෙනවා. මම ප්‍රාර්ථනා කරනවා මේ සිනමා උළෙල සර්වප්‍රකාරයෙන්ම සාර්ථක එකක් සහ රටක් ලෙස අපි හැම කෙනාටමත් සංස්කෘතික වශයෙන් සහ ඒ බැඳීම තවත් ශක්තිමත් කිරීමට වූ නව මාවතක් බවට පත් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම නවත්තනවා. සියලු දෙනාටම ස්තුති වෙනවා. 那个的话是那个两个。Deixa, fecha.